පුංචි දෙයකින් වුණත් මම සතුටු වෙන්න පුළුවන් විදියක් හොයාගත්තා. තොර තෝංචියක් නැතුව කියවන කළු කුරුල්ලන්ගේ කටහඬව බඩකට පුරෝගන්න විදියක් හොයන්න යන ගමන් එහාට මෙහාට සක්කලන් කරන පොඩි කයියක් දාගෙන යන ගිරවුරංචුවල කටහඬවල් කොච්චරක් තද කරලා වැහුවත් අක්කිස්සෙන් වැෑස්සිලා කරාම පාමුල තියෙන ගල්පතුර උඩට වැටෙන වතුර බින්දුවල සද්දේ උඩුහුළඟට අහුවෙලා රුස්ස ගස්වල අතුව දපමැත්ත නිසා ගහගෙන යන්න නැතුව රඳිලා තියෙන හීන්දෑරි කොළ එකට එක වැදි වැදී විස් පරිසරයට එකතු කරන අමුතු සිලිසිලිය තප්පර 10කට සැරයක් නම් අනුමානයක් නැතුවම ඇහෙන උඩා පහළ යන වාහනවල එන්ජින් ගැස්සිල්ල පවා දන්නෙම නැතුව දැනෙන්න විඳින්න පටන්ගෙන ඒ දේවල් වලින් පොඩි හරි සැනසීමක් මවා ගත්තා. නිවෙන්න නම් වතුර බින්දුවත් ඇති කියලා දැනගත්තා. නිවෙන්න නම් උඩින් ගාගෙන යන හුළං රැල්ලත් වැඩිත් එක්ක මේ දේවල් ඇහෙන අහන හේතුවටම මම මටම ණය ගැති. ඇහෙන්නේ නැති කෙනෙක් වුණා නම් මම දන්නේවත් නැති වෙන්න තිබුණා. මම පව්. හැබැයි මම මටම වෙන් සිද්ධ වෙන්න ඕන. මට ඇහෙනවා, පේනවා, හැම ක්ෂණයකදීම නිවෙනවා. ඇහෙන අහන පුංචි දෙයකින් පවා. ඔව් මම පව්. හැබැයි මං ගොඩක් වාසනාවන්තයි.